මේ මල්ලි, මේ පාර මොන දන්සලක් තියෙනවද මේ බලන්න. මොකක්ද දන්සල? ඩිසයින් දන්සලක්. ඩිසයින් දන්සල? ඔව් බලන්න, වෙනස් විදිහේ දන්සලක් නේ. ඔව් නේද? ඔව් එහෙම දන්සලක්. එහෙම දන්සලක් මං කලින් දැකලා නෑ. ඒකනේ බලන්නකෝ. ඩිසයින් දන්සලක් කියන්නේ ඔය FB post හදන එකක් වෙන්නේ නැති ඔය දන්සල් වලට. දන්සල් වලට ඔව්. දන්සල් වල බැනර් එකට යන පෝස්ට් එක වෙන්නේ පබ්ලිෂ් කරන්න හදලා දෙන ඒ පෝස්ට් එක ෆ්‍රී කරලා දෙනවා. ෆ්‍රී කරලා දෙනවා. කවුද කරන්නේ? මේක ඩිල්මාර්ට් කියලා FB page එකකින් කරන්නේ. ඩිල්මාර්ට් කියලා. කවද තියෙන්නේ? මේක මැයි 22 සිට ජූනි 9 දක්වා කියලා තමයි තියෙන්නේ. මොකක් හරි කන්ටැක්ට් නම්බර් එකක් දාලා තියෙනවද? ඔව් WhatsApp number එකක් දාලා තියෙනවා 075 15 97 404. ඔක මටත් දාන්න මමත් ෂෙයා කරන්න. ඔව් ෂෙයා කරන්න. ඒක ගොඩක් වටින දන්සලක්. ඔව් ගොඩක් වටිනවා. ඒ කියන්නේ ගොඩක් අය ඉන්නවනේ ඔය මුදලක් ගෙවලා මේ FB post එකක් හදාගන්න. ඒ වගේ අයට සෑහෙන වටිනවා. ෆ්‍රී කරලා දෙනවා කියන්නේ. ෆ්‍රී කරලා දෙනවා කියන්නේ දන්සලක් වෙනවා එතකොට. ඔව් අනිවාර්යයෙන් නේද? එහෙනම් ඕක මට දාන්න මම ෂෙයා කරන්න. ඔයාලත් ෂෙයා කරන්න නේද?